ආයිබෝවන්. අද මම හැදුවේ කෙසෙල් බඩ වලින් රසවත් මාළුවක්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් අපේ ඕනෑම ගෙදරක කෙසෙල් කණක් කැපුවාම ඒකේ කඳෙන් තමයි මේ කෙසෙල් බඩ අපිට ගන්න තියෙන්නේ. ඒක ඔයාලා කැමති හැඩයකට කපා ගන්න. කොයිල හැඩයට, එක්ක කැරට් කපන විදියට. මම නම් මේ කොටු හැඩයට තමයි කපාගෙන තියෙන්නේ. ඒකට මම මේ එකතු කරන්නේ කහ කුඩු ටිකක්. ඊළඟට මිරිස් කුඩු, උළුහාල්, ගම්බිරිස් කුඩු ටිකකුත් එකතු කරනවා. ලුණු අපේ රස අනුව. ඊළඟට මම මේකට දාන්නේ දෙකට පලාගත්ත අමු මිරිස්. මේ බීලුණු ගෙඩියක්. රතු ලුණු උනත් එකතු කරගන්න පුළුවන්. එතකොට මේ තක්කලි ගෙඩියක්. කරපිංච ටිකක්, රම්පෙ කොලයක්. ඊළඟට මේ එකතු කරන්නේ දිය කිරි. මම මිටි කිරි ටික අරන් තියාගෙන තියෙන්නේ. දැන් මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනි. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මේක පියනකින් වහලා තැම්බෙන්න තියාගන්නවා. ඒක තැම්බෙන වෙලාවේ මම මේ හදාගන්නේ පොල් මිශ්‍රණයක්. කුරුඳු, ඉඟුරු කෑල්ලක්, එනසල්, එතකොට මේ සුදු ලුණු. ඊළඟට මම මේකට මේ එකතු කරන්නේ ගාගත්ත පොල් ටිකක්. මේ විදිහට මේ ගාගත්ත පොල් ටිකත් එකතු කරලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. තලපයක් වගේ වෙනකම්ම මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේක හරිම සුවඳයි. ඊළඟට මම අරන් තියාගත්ත මිටි කෙර වලට මේක එකතු කරගන්නවා. මේ විදිහට මේක එකතු කරගෙන කලවම් කරගන්නවා. දැන් මේ විනාඩි 10ක් ගියාට පස්සේ කෙසෙල් බඩ ටික හොඳට ආයෙත් කලවම් කරගන්න ඕනි. දැන් මේක අපි තැම්බිලාද කියලා බලන්න ඕනි. කෑල්ලක් මේ විදිහට අරගෙන අතින් පොඩි කරලා බලන්න ඕනි තැම්බිලාද කියලා. තව ටිකක් මදි වගේ. ආයෙත් මේක වහලා විනාඩි 2ක් විතර තියාගන්නවා. විනාඩි 2කට පස්සේ දැන් මේක හොඳට තැම්බිලා. මේ වෙලාවේදී මම අර හදාගත්ත පොල් මිශ්‍රණය එකතු කරගන්නවා. එකතු කරගෙන මේ විදිහට හොඳට කලවම් කරගෙන ටිකක් වෙලා මේක උතරවා ගන්නවා. මේක උතරනකොට මේ එකතු කරන්නේ බැදපු 3-5 කුඩු. ඔන්න දැන් මම්මගේ කෙසෙල් බඩ මාළුව උයලා ඉවරයි. ඔයාලත් මේ විදිහට කෙසෙල් බඩ වලින් මාළුවක් හදලා බලන්න. මේක දියවැඩියා රෝගීන්ටත් ගොඩාක් සුදුසුයි. ඇඟේ බර අඩු කරගන්නත් මේක සතියට දෙසරයක් විතර කන්න තියෙනවා නම් හොඳයි. මලබද්ධය තියෙන අයටත් සුදුසු එළවලුවක්. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.